ආ අරු යනවා එනේ පොයියා යනවා කේන්ති ස්ටේෂන් එක අරු යනවා අරු යනවා. ඊ අරු එනවා ඊ පොයියා එනවා පොයියා එනවා ඊ පොයියා එනවා. තරුණි. ආ මුදලාලි. ආ ඉතින් මුදලාලි. මුදලාලි. ආ සොෆ්ට් ඩ්‍රින්ක් තියෙනවා සොෆ්ට් ඩ්‍රින්ක්. සොෆ්ට් ඩ්‍රින්ක්ස් ඔව්. මොනවද බං මේ එව්වා නෑ. මොනවද තියෙන්නේ? උන් ඇති ඔබට ඒ කහට එකක් නම් දුන්නේ නැහැ. චු චු. තරුණයා. තරුණේ. ඔබට තේ කහට එපැයි. මොනවද තියෙන්නේ පත්තරේ? තරුණේ. මොනවද පත්තරේ තියෙන්නේ? නෑ බං පත්තරේ තියෙන්නේ. උඹ ඉංග්‍රීසි පත්තරේ බං බලන්නේ. මොනවද බං තියෙන්නේ? උඹට දැන් උඹට තේරුණාද? දැන් උඹට තේරෙනවද ඔයගේ පත්තරේ? උඹට තේරෙනවද පත්තරේ? මට තේරුණා. උඹට තේරෙන්නේ තේරෙන්නේ නෑ, නෑ. එහෙ දියන් තේරුම් කරලා කියන්න. පලයන් කියන්න. එහෙ දියන්කෝ ඕක මං පලයන් කියන්න. දැන් උඹටත් තේරෙන්නේ නැත්නම් උඹ මොකටද පත්තරේ බලන්නේ? කිසි තේරෙන්නේ නෑ. අර පත්තරෙන් බත් එකක් හොදන්න පුළුවන්ද කියලා මම මේ විශ්ලේෂණය පරීක්ෂණ කරා. පත්තර දියහන්කෝ. උඹ දන්න යකෝ මුදලාලි නාරං ගැවුම් තියෙනවා නාරං ගැවුම්. නාරං ගැවුම් නාරං ගැවුම් මොකටද උඹට? මුදලාලි මුදලාලි. එනවා නම් මේ මම යනවා ඈ. දැන් ගනින්කෝ බං කතාව මේ නාරං ගැවුම් නාරං ගැවුම් නාරං ගැවුම් මොකටද බං උඹට? නාරං ගැවුම් මුදලාලි මේ නාරං ගැවුම් කන්න ආසයිනේ ලතා මංගেশකර්. මුදලාලි මම යන්න කියලා. හරණේ උඹ මොකද්ද බං පොඩි ඉඳහන්කෝ මට කතාව කියන එක. නාරං ගැවුම් බෑ. ඇයි නාරං ගැවුම්? මේ ලතා මංගেশකර් ගෙදර එනවා කිව්වා බං මේ නාරං ගැවුම් කන්න ලතා මංගেশකර් ආසයිනේ. උඹ අඳුරනවද බං? උඹ මාර පුරන්නේ බං. යකෝ ලතා මංගেশකර් යකෝ ලංකාවට ලතා මංගেশකර් ආවොත් එහෙම මගෙන් අහලා තමයි යකෝ ෂෝ එකක් කරන්න ඕනේ. ඒ යකෝ ලංකාවේ ඉන්න හොඳම ලතා මංගেশකර්ගේ රසිකයා මම යකෝ. උදේ ඉඳන් මේ නාරං ගැවුම් හොයනවා බං. මේ අහුනොත් කියන් ඈ. ආ. මේ නාරං ගැවුම් කියන්. ආ. අයියෝ ගියා නේද ඕක? උගේ පොයිය මුදලාලි. ඔයා වැඩක් නෑ ඉතින්. ඕකා කියන කතා කවුද බං විශ්වාස කරන්නේ? ඈ? ඔව් ඔය වගේ උන් ඉඳ තමා ගම නැති වෙන්නේ.